පත් කරවලා දෙන්නයි කියාගෙන තවද එම භූමියේම අහුන්සද වගාව කිරීමට බලාපොරොත්තු වන් ඇතුව එම අහුන්සද වගාව සඳහා රජයේ නීතිමේ අවසරය ලබා ගැනීමට බලාපොරොත්තුෙන් දැට ඉල්ලුම් කර තිබෙන ආබැවින් එතෙක් ඉදිරියේදී කටයුතු ආරම්භ කිරීමට බලාපොරොත්තු ඇතුව එම වහන්සේගේ ආශිර්වාදය පැතුවා සේමේ ප්‍රතිමුතුන් දෙපැතිමිතියෝ දෙපළටත් තවද මේ ප්‍රතිමුතුන් හා එක්ක මේ කටයුතු කරන්න එම සම්පතියේ සංවිධානයේ සියලු දෙනාට ඒ වාගේ මේ වගා කටයුතු කිරීමෙත් තිබෙන්නා ඒ භූමියල යන්ති දෝෂ අන්ධකාරයක් තිබේ නම් ඒවා දුරු කරවලා දී භූමියට රැක්ගත්තා දෙවියන්ගේ බැල්ම පිට මුදුන්පත් කරවලා දීවා දේව හාමුදුරුවනේම භූමියේ කංසාද නැමැති එම අංශද වර්ගය වගා කිරීමට මේ ප්‍රතිමතුන් දාදන්ට ඒ කියා කටයුතු කරගෙන යන්නා බැ කියන රජෙන්ද ඒක නීතිමේ අවශ්‍යයෙන් ඉල්ලා සිටින්න ආබැවින් දෙවියන්ගේ පිටේකේට අන්නතිය අවශ්‍ය උදාපත් කර දීලා ඒට හට ගන්නා බලපාන්නා යම් සිතෝසයක් කරදරයක් බාධිකක් තිබේනම් මර පවත්තා දීලා එම ජාත්‍යන්තර මට්ටමෙන් තරහ යෝගේ නැතිලා මේ ප්‍රතිම තුල්ලාගේම වගා කටයුතු සියල්ල සහත්ක පොඳින් කරගෙන යන්න බාධිතාපත් කර දීලා ඒ කරගෙන යාමේ බලපාන්නා කරදර බාධක තිබේනම් ඒ වාට මගහරවලා දීලා දෙවියන්ගේ පිටිතිය උස්වක්මෙන් ගේ කන්සානමැති අවශ්‍යදේ ඒ වගා කටයුතු මඳින් කරගන්න බහදුදාපත් කරවලා දෙන්න ඒ වාගේ ඉතිරි කටයුතු සහත්ය කරවලා දෙන්න ඒ වාගේ මේ භූමියේ දෙකපුවා දිදේ අදල්නෝදේ ලගා ලීලාගේ උතුම් ප්‍රාර්ථනාවන් වහන්සේගේ දෙවිලෙස්තිගේ උතුම්පත් කරවාගෙන කිවාසේ ඒ වහන්සේ මේ සියලු කාරණා සේවා ඉෂ්ට සිද්ධ වේලා මේ වාගේ මීට වඩා සතුටෙන් සන්තෝෂයෙන් අවුසදත් හැගෙන වහන්සේ නමත බහැදගින්න පින්වත් කතරගම දේව හාමුදුරන්ගේම පිහිට ලැබෙන්න ආශිර්වාද ලැබෙන්න සමාදරේ पूजा